කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහුක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වාខេමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක තූලා දිට්ඨා වා යේව අද්දිට්ඨා යේච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා නපරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිරියං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහුක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වාខេමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක තූලා. දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛි ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝවා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ලහුක උත්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා වා මහන්තා වා මජ්ක්‍ධිමා රස්ස කානුක තූලා දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛි ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා. සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක දිට්ඨා යේව අද්දිට්ඨා ये ච දූරේ වසන්ති අවිදූරේ භූතාවා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්තමනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං. සුඛිනෝ වා khemino හොන්තු. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරාවා අනවසේසා. දීඝාවා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක ථූලා. දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ. භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි. භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්තමනුරක්ඛේ. ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං. මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං. උද්ධං අධෝ ච තිර්යංච අසම්බාධං අවේරං අසපත්තං. තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ. ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු. දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ. කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ. සක්කෝ උජුච සෝජුච සුවචෝ චස්ස මුදු අනතිමානී. සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ලහක උත්ති. සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ. නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං. සුඛිනෝ වා khemino හොන්තු. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරාවා අනවසේසා. දීඝාවා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක ථූලා. දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ. භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි. භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්තමනුරක්ඛේ.. ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යංච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝවා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්ඡෝ ච සල්ලහක උත්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khemino හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරාවා අනවසේසා දීඝාවා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක දිට්ඨාවා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතාවා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝවා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච. සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ලහුක උත්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ න ච කුද්ධං සමාචරේ කිඤ්චි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා වා යේ මහන්තා වා මජ්ක්‍ධිමා රස්ස කානුක ථූලා දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්තමනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිරියං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජුච සූජුච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ලහුක උත්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ න ච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා වා යේ මහන්තා මජ්ක්‍ධිමා රස්ස කානුක ථූලා දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා නපරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භියාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛි. ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං. උද්ධං අධෝ ච තිරියං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝවා යාව තස්ස විගත මිද්ධෝ. ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු. දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ලහක උත්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වාខេමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා වා මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක තූලා දිට්ඨා වා අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා නපරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භියාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛි. ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං. උද්ධං අධෝ ච තිරියං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ. ඒතං සතිං අධිට්ඨෙය්‍ය. බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච සක්ඛෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහුක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා වා මහන්තා වා මජ්ක්‍ධිමා රස්ස කානුක තූලා දිට්ඨා වා අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යංච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච සක්ඛෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහුක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරාවා අනවසේසා. දීඝා වා මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක ථූලා. දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ. භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. න පරෝ පරං නිකුම්භේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි. භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්තමනුරක්ඛි. ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං. මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං. උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං. තිට්ඨං චරං නිසින්නෝවා සයානෝවා යාව තස්ස විගත මිද්ධෝ. ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු. දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ. කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ. සක්ඛෝ උජුච සෝජුච සුවචෝ චස්ස මුදු අනතිමානී. සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ලහක උත්ති. සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ. නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං. සුඛිනෝ වා khemino හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරාවා අනවසේසා. දීඝා වා මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක ථූලා. දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ. භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. න පරෝ පරං නිකුම්භේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි. භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්තමනුරක්ඛි. ඒවම්පි සබ්බ භූතේසු. මාන සම්භාවයි අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයි අපරිමාණං උද්ධං අධෝ ච තිර්යංච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝවා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ලහක උත්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා වා මහන්තා වා මජ්ක්‍ධිමා රස්ස කානුක තූලා දිට්ඨා වා ඒව අද්දිට්ඨා ये ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්තමනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයි අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයි අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝවා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී. සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහුක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්භෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා වා මහන්තා වා මජ්ක්‍ධිමා රස්ස කානුක ථූලා දිට්ඨා වා යේව අද්දිට්ඨා යේච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්තමනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහුක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්භෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා වා මහන්තා වා මජ්ක්‍ධිමා රස්ස කානුක ථූලා දිට්ඨා වා අද්දිට්ඨා යේච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා.. න පරෝ පරං නිකුම්භේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝවා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු. දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන් තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ලහක උත්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ න ච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා වා මහන්තා වා මජ්ක්‍ධිමා රස්ස කානුක තූලා දිට්ඨා වා ඒව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. න පරෝ පරං නිකුම්භේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු. දිට්ඨිංච අනුපගම්ම සීලවා. දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහුක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා වා යේ මහන්තා වා මජ්ක්‍ධිමා රස්ස කානුක තූලා දිට්ඨා වා යේව අද්දිට්ඨා ये च දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්තමනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යංච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්දෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලහුක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි. තසාවා ථාවරාවා අනවසේසා දීඝාවා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්සකානුකථූලා දිට්ඨාවා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතාවා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛි ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝවා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ලහක උත්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khemino හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරාවා අනවසේසා දීඝාවා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්සකානුකථූලා දිට්ඨාවා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතාවා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛි ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින්. මාන සම්භාවයි අපරිමාණං බුද්ධං අධෝ ච තිර්යංච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝවා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ලහක උත්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khෙමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා වා යේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්ස කානුක තූලා දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භයාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝවා සයානෝවා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති.